හලෝ ඉතින් යාළුවෝ ඔයා මේ එකතු වෙලා ඉන්නේ ලකා බ්ලොග් channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මම කලින් වීඩියෝ එකෙන් ගෙනාව සරුංගලයක ලයිට් දාන්නේ කොහොමද කියලා. ඉතින් මම අද ඔයාලට ගෙන මේ විදියට අඩි 2.5ක පවන විශාල අත්තටු පළල් සැහැල්ලු වවුලෙක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සරුංගලේ ඇත්තටම ගොඩක් සැහැල්ලුයි. හොඳට මුදුන් වෙනවා, උළුඩට වගේ මුදුන් වෙනවා සරුංගලේ. නයිට් යන්නේම ගොඩක් සුදුසු වෙනවා මේ සරුංගලේ. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන මගේ channel එකට තාම අලුත් කෙනෙක් නම් දැන් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. ඉතින් කිතුල් පිටි හොයාගන්න අමාරුවට තමයි මේ සරුංගලේ ගොඩක් විශේෂ වෙන්නේ. මැදට මම මේ ගන්නේ උණ ගහේ අතු බෙදිච්ච උණ බටයක්. ඒ කියන්නේ අතු බෙදිලා වගේ තියෙන පොඩි උණ බට තීරුව. අත්තටට මේ වගේ සෙන්ටිමීටර් 97 උණ බට පටි දෙකක් ගන්නවා. ඉතින් අපි මේක සුද්ධ කරනකොට පොඩ්ඩක් සුද්ධ කරගන්න. මොකද නැත්නම් සරුංගලේ ඇකිලෙන්න පුළුවන් අත්තටු පළල් වැඩි හින්දා. ඉතින් මේ ගානට පටි දෙකම එක සමානව සුද්ධ කරගන්න ඕනේ. ඉතින් සරුංගලේ වගේම අපි මේ විදිහට සුද්ධ කරගන්න ඕනේ. මම මේ පෙන්වන්නම්. ඉතින් ඔයාලා උණ බට පටි දෙක ගන්නකොට අනිවාර්යෙන් ගැට සංඛ්‍යාව එක ගාන වෙන්න ඕනේ. ඉතින් අනිත් පැත්තේ දෙකයි නම් මේ පැත්තේ දෙකයි වෙන්න ඕනේ. මෙන්න තියෙනවා මම හැමදාම සරුංගල් හදන්න ගත්ත දවස් ඉඳන්ම හදන නූල් පන්දුව. මේ විදිහට නූල් කෑලි දෙකක් අරගෙන මේ දෙපැත්තෙන් අපි ගැට ගහනවා සෙන්ටිමීටර් 20ක් අහු වෙන තමයි මම මේ දෙකෙන් ගැට ගහලා තියෙන්නේ. ඊට අපි මේකේ හරි මැද හොයා ගන්න ඕනේ. මම ඒකත් පෙන්වන්නම්. ඒ ආකාරයට හරි මැද හොයාගත්තට පස්සේ අපි මේ නූලෙන් එල්ලලා බලනවා. ඉතින් පේනවා ඇති මගේ අත්තට බැලන්ස් නැහැ, මේ පැත්තට බරයි. ඉතින් මම මෙන්න මේ විදිහට අගිස්සෙන් පොඩ සුද්ධ කරනවා. ඉතින් මහා ගොඩක් සුද්ධ කරන්න එපා. අත්තටේ නමන කොටස අවුල්ලයි. ඉතින් මෙන්න මේ විදිහට බැලන්ස් එක හදා ගන්න ඕනේ සුපිරියටම තියෙන්න. ඉතින් අපි අත්තට ගැට ගන්න තැන මේ විදිහට පිහියෙන් පොඩ්ඩක් සුද්ධ කර ගන්න ඕනේ. එහා මෙහා යන්න තියෙන. මම මේ ගැට ගන්න තැන උඩ ඉඳන් තියෙන සෙන්ටිමීටර් 39යි. මේ විදිහට අපි හොඳට ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මේ තියෙන සරුංගල් හදනකොට මම 69 වද දෙන මගේ බලු කුක්කා. ඉතින් ඒක මැදින් පැන්න ඉඳන් මම වල වෙන්නේ. ඉතින් ඒ විදිහට ගැට ගහගත්තට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ඔළුව කොටස ඇද ගන්න. ඉතින් මේ ඔළුව කොටස අදින එකේ අත්තට කෙලවර ඉඳන් මම මේ අදින තැනට තියෙන්නේ සෙන්ටිමීටර් 31යි. ඉතින් නූල දිග තමයි සෙන්ටිමීටර් 70යි. ඉතින් මෙන්න මේ විදිහට අත්තටේ ප්‍රමාණය අනිත් පැත්තටත් අරගෙන පොඩි මාක් එකක් තියලා මේ පැත්තේ නූලේ ගානම අනිත් පැත්තටත් අපි ඇද ගන්න ඕනේ. ඉන්පස්සේ අපි අත්තට පහළ කොටසත් ඇද ගන්න ඕනේ. ඉතින් මේකේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 83යි. ඉතින් මෙන්න තියෙනවා මම දැන් සරුංගලේ හදලා ඉවර කරගත්තට පස්සේ මේ උණ බටේ ගැට ගන්න ඉඳන් මේක හොඳටම ගැට ගන්න ඕනේ. මේ උණ බටේ පොඩ්ඩක් කැරගෙන්න බලනවා නිසා මෙන්න මේ විදිහට තමයි නූල් ඇද ගත්තාම දෙන්නේ. ඉතින් සරුංගලේ පේන ඇති අත්තට ගොඩක් පළල්. ඉතින් අපි දැන් මේක අලවන විදිහත් බලමු. මම මේ සරුංගලය අලවන්න ගන්නේ කහයි කළුයි ඩස්බින් බෑග්. ඒ කියන්නේ කුණු බෑග්. ඉතින් මේ විදිහට ඩස්බින් බෑග් දෙකක් පලාගෙන මම මේ විදිහට මැද කහ ගහලා දෙපැත්තේම අඩිපාද වල කළු ගහන්න තමයි හිතාගත්තේ. ඉතින් මම ඔයාලට මේක අලවන විදිහත් පෙන්නන්නම්. ඔයාලා බලා ගන්න. හඳුන් කූරක් තමයි මම මේකට පාවිච්චි කරන්නේ. ඉතින් ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි හඳුන් කූරෙන් අලවන්න එක සමහර අයට තේරෙන්නේ නැහැ. ඉතින් සමහර අය අත පුච්ච ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහටමයි අලවන්න ඕනේ. හඳුන් කූරෙන් ඩොට් එක තියලා එකපාරට ඒක ඇඟිල්ලෙන් අපි තද කරන්න ඕනේ. මොකද ඒකේ රස්නේ යන්න කලින් මේ මදිපාඩුවටත් මේ විදිහට කහ පාට තීරු කෑල්ලකුත් අලවගෙන දෙපැත්තෙන් කළු කෑල්ලකුත් අලව ගන්න මම ඔයාලට පෙන්වන්නම්. ඉතින් මේක මැදින් කහ හඳුන් කූරෙන් විතරක් කැලෙවට මදි සෙලෝ ටේප් කෑල්ලකුත් ගහන්න. මොකද නැත්තම් හුලම් පාට මේක ගැලවෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපිට වෙන්නේ සරුංගලේ දෙපැත්තම අලව ගත්තට පස්සේ මම රැලි කපා ගන්න මෙන්න මේ විදිහට කහ කෑලි දෙකයි කළු කෑලි දෙකකුයි ගන්නවා. මේකත් අපි එකිනෙකට මූට්ටු කර ගන්න ඕනේ. මේ කහයි කළුයි කෑල්ලයි වෙන වෙනම අනිත් කෑල්ලත්. ඉතින් මේ විදිහට කෑලි දෙකක් හදාගත්තට පස්සේ මේ කෑලි දෙකත් එක උඩ තියලා මේ විදිහෙන් නමලා රැලි කපා ගන්න පුළුවන්. ඉතින් රැලි දානකොට ගොඩක් දිගට දැම්මට කමන්නේ. මේ සරුංගලේ දෙපැත්ත වගේ කනකොට මා ලස්සනට පේනවා අත්තටු පළල් නිසා. ඉතින් මේ විදිහට අත්තට දෙපැත්තෙන් අපි නූල් කෑල්ලකින් මේ විදිහට ගැට ගහ ගන්නවා. මේකේ සේරියාව දාගන්න මම මේ වගේ හඳුන් කූරෙන් අත්තට දෙපැත්තෙන් නිල් දෙයක් තියලා මේ විදිහට යටින් ටේප් කෑල්ලකුත් ගහනවා. මොකද
ඩස්පින් එක උඩට ඇදෙන නිසා මේ විදිහට කොළ කෑල්ලක් තියලා උඩිනුත් යටිනුත් ගැට ගහගෙන මෙන්න මේ ගාන හිටින විදිය සේරියාව දානවා. ඉතින් ඔයක ඔයාලා සරුංගලේ හදන විදිය තමයි වෙනස් වෙන්නේ. ඉතින් සියලුම මිනුම් ටිකත් මම ඔයාලට ඔන්න දැම්මා. මේ සරුංගලේ හොඳ පෙනුමක් තියෙන හැදුවට පස්සේ අපි දැන් මේක උඩ යවලත් බලමු. ඔන්න ඉතින් guys අපේ සරුංගලේ හොඳටම උඩ යනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ සරුංගලේ ඕනකට වඩා මුදුන් වෙනවා. ඉතින් සරුංගලේ යවුවට පස්සේ ඔලු උඩටම ඇවිල්ලා මේකේ මුදුන් කූරියක් ගහනවා. ඒ කියන්නේ සරුංගලේ පට්ටෙටම උඩ යනවා. ඔයාලට පේන ඇති නූලක් තනි කෙලින් වගේ තියෙනවා. මම වීඩියෝ කරන්නෙත් ඔලු උඩ තියාගෙන. ඉතින් මේ විදිහට හොඳට මුදුන් වෙන සරුංගලයක් තමයි මේක. නයිට් තියන්න එහෙම සුපිරියටම සෙට් වෙනවා. මොකද සරුංගලේ සැහැල්ලුයි හොඳට හුලම් බදනවා. ඒ නිසා නයිට් තියන්නත් පුළුවන්. සයිස් 15න් විතර තමයි මේ සරුංගලේ යවන්න පුළුවන්. ඒ තරම ටයිට් එකක් තියෙනවා. ඉතින් සේරියාව දාන එක ඔයාලා යවුවට පස්සේ දෙපැත්ත කනවාගෙන ටිකක් පස්සට දාගන්න. මොකද මේ වගේ සරුංගල අනිවාර්යෙන් ඒ වගේ ප්‍රශ්න එන නිසා. ඉතින් ටයිට් එකේ තරම හිතාගන්න මෙන්න මේ සද්දෙත් අහන්න වැඩි කරලා. මොකද සරුංගලේ නූලේ සද්ද තමයි මම මේ දාන්න හදන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ යාළුවෝ අතර share කරගන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.